ලබන්නට සූදානම් වෙලා සිටින්නේ. තමන් බොහෝම වෙහෙස මහන්සියෙන් හරිහම්බ කරගත්තා වූ මේ දාන වස්තු මේ හැම දෙනාම කිරි ආහාර දානේ දෙන්න ඇතිනේ. හැම දෙනාම කිරි ආහාර දානේ පළමු අග්‍ර වූ කොටස ලෝතර තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේට පූජා කරලා ඉන් අනතුරුව යල් පිට මාස් පිට කණ්ඩ දෙකේදීම දෙවි හාමුදුරන් වහන්සේලාට භණ්ඩාර රහත් කට්ටුවක් බණ්ඩාර හාමුදුරන් වහන්සේලාට අල්පේශාක්‍ය මහේශාක්‍ය බලකාර දෙවියන්ට කඩවර තුන්දොරහක් පිරිවරා ගත්තා වූ කඩවර හාමුදුරුවෝ ප්‍රධාන කොට ඇති ගම්භාර හාමුදුරුවෝ ප්‍රධාන කොට ඇත්තා වූ සියලු දෙවි දේවතාවුන් වහන්සේලාගේ නාමයටත් නියම අලුත් බතේ අනා දම් මුට්ටම් මංගල්‍ය කද රාජකාරි ආරවල් බාරවල් වෙන් කර තබාගෙන ඔබතුමාලා අද දිනේ යොදාගත්ත දැන් උන්වහන්සේලාට මේ ආහාරේ භාරේ අපි ඔප්පු දෙන්න ඕනේ කියලා. ඒ ආහාරේ භාරේ තමයි මේ ඔප්පු දෙන්නේ. ඉතින් දැන් කල්පනා කරගන්න ඕනේ මේ ආහාර භාරවල් අපි ඔප්පු දෙන්නේ දෙවි දේවතාවුන් වහන්සේලාට. අපි විසින් කරන්නා වූ කියන්නා වූ ගොවිතැන්පත් ආරක්ෂා වළක්වා ගන්නත් කරන කියන රැකී රක්ෂා දියුණු දියුණු කරගන්නා පිණිසත් ගොවිතැන්පත් ආරක්ෂා කරගන්නා පිණිසත් වතු ගෙවතු ගවපට්ටි ගන්නවා තැන්පොළවල් ආරක්ෂා කරගන්නා පිණිසත් අපගේ යාන වාහන ආදිය ආරක්ෂා කරගන්නා පිණිසත් කරන කියන රැකී රක්ෂා දියුණු දියුණු කරගන්නා පිණිසත් මේ ළමා ලපටියෝ ආරක්ෂා කරගන්නා පිණිසත් අධ්‍යාපන කටයුතු දියුණු දියුණු කරගන්නා පිණිසත් කියන චේතනාවෙන් තමයි දෙවි දේවතාවුන් වහන්සේලාට මෙවැනි ආහාරවල්. ඔව් දෙන්න. තව කුඩු ටිකක් ගේන්න ඉතින්. ආ බාරේ. කුඩු ටිකක් අතන තියෙනවා ගේන්න. කුඩු පැකට් එක. ඔව් අයියා. පන්තිද? ක්ලාස් එයාද? අද ක්ලාස්ද? ඔයාට නැද්ද ක්ලාස්? ඔයා දැන් කීයද ඉන්නේ පුතේ? හ්ම්? හ්ම්? තාම ඉස්කෝලේ යනවා? ඉස්කෝලේ යනවනේ නේද? දැන් කීයද ඉන්නේ? දෙකේද? හ්ම්? දෙකේ. දැන් ලොකුයි නේද?